In nomine Patris et Filii et Spiritus Sancti. Bless me coach දෙයියෝ. මගේ පව් කමා කර ගැනීමට යාම. කියන්න මගේ දරුවා. මම බියර් ටවර් 12ක් ගහලා චීස් බර්ගර් එකකුත් කෑවා දෙයියෝ. කොහොමද ඒක වුනේ? කෙවින් ෆොටෝ එකක් දැම්ම WhatsApp group එකට. කෙවින් ඩික්සන්ද? කෝච් දෙයියොත් දන්නවද? හ්ම්. දන්නවා දන්නවා. ඒක පට්ට ලස්සන බියර් ටවර් එකයි උණු උණුවෙන් දුම් දාපු චීස් කොත්තුවක්. චීස් බේරෙනවා. ඉතින් මගේ දරුවා රත් වුණා. කන්ට්‍රෝල් එක නැති වුණා. මම දන්නව නැතුව බියර් ටවර් 12ක් බීලා. වෙලාව බලද්දි පාන්දර 4යි. චීස් කොත්තුවක් කාලා තව දෙයක් ඕඩර් කළා. හන්දියේ නාන අය කඩෙන්ද? යාළුවොත් එක්කද කෑවේ? නෑ. තනියම කෑවේ දෙයියෝ. අරමුණු අධිෂ්ඨාන කරා අපේ යන ගමනේ අපේ හිත්වලට එක එක ආසාවල් එනවා. ඒ ආසාවල් මග ඇරලා ඩිසිප්ලින් එක නම්බර් එකට තියාගෙන අපේ අරමුණු කරා යා යුතුයි. මුලින්ම ඔය පාප මිත්‍ර ආශ්‍රය නවත්තන්න. ඈ? සෝරි සෝරි. ඔය පාප මිත්‍ර ආශ්‍රය නවත්තන්න මගේ දරුවා. අදට මං මේ ෆෙටල් දේවස්ථානය තුලදී ඔය දරුවට සමාව දෙන්නම්. We are fettle more than muscle. මට සමාවෙන්න කෙවින්.